හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අදත් ඔන්න Binance එක ගැන ඔයාලට Binance එකෙන් ඩොලර් 10ක් වගේ හොයාගන්න පුළුවන් ෆ්‍රීම හොයාගන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ ඔයාලට ගෙනලා තියෙන්නේ. ඉතින් Binance Learn Earn ඔයාලා දැන්ටමත් දන්නවා ඇති මේක ගැන. ඉතින් මේ ගැන තමයි අද කතා කරන්න යන්නේ. මම ඔයාලට මේක ගැන ගොඩක් වීඩියෝ කරලා තියෙනවා ඉස්සර මීට පෙර. ඉතින් ඔන්න ආයෙත් Binance Learn Earn quiz එක ඇවිල්ලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එක බලනවා නම් බලන දවසේ තමයි 24 වෙනිදා තමයි අගෝස්තු 24 වෙනිදා තමයි මේක තියෙන්නේ. හැබැයි සාමාන්‍යයෙන් Learn and Earn වෙනද තිබ්බේ ශ්‍රී ලංකා වෙලාවෙන් 12 මාට වගේ. මේක තියෙන්නේ 2:30ට තමයි මේ අද තියෙන 24 වෙනිදා අගෝස්තු 24 වෙනිදා තියෙන එක 2:30ට තමයි ශ්‍රී ලංකා වෙලාවෙන් තියෙන්නේ. කියන්නේ UTC 9ට. එතකොට 2:30ට ටිකක් කලින් 2:20ට වගේ Binance එකට ආව නම් හරි ඔයාලා. එතකොට අද තියෙන උත්තර ටික මෙන්න මෙතන ඔයාලට දාලා තියෙනවා මෙන්න මේ link එකකින්. එතකොට මේ පරණ වගේ උත්තර ඔයාලට මෙන්න මෙතනින් දාලා තියෙනවා. එතකොට මම මේ පරණ වගේ උත්තර දාලා තියෙන්නේ. මෙන්න මෙතනින් ඔයාලට පරණ වගේ උත්තර ලබා ගන්න පුළුවන්. මොකද පරණ ඒවත් ඔයාලට ඕපන් වෙනවා මේ දවසේම. හරිද? එතකොට ඔයාලා මේ තුන ටග් ගාලා කරලා ඊට පස්සේ ඉත් කාලේ ඉතුරු වුණොත් මෙන්න මේවත් ඔයාලට try කරලා බලන්න පුළුවන් කරගන්න පුළුවන් නම් හරිද? ඉතින් ওই විදිහට ඩොලර් 10ට අමතරව ඔයාලට තව හොයන්න පුළුවන්. හරිද? ඩොලර් 10ට අමතරව මේ ටිකේ විතරයි ඩොලර් 10ක් කියලා තියෙන්නේ. එතකොට මේ පරණේ වගේ තව ඔයාලට earn කරන්න පුළුවන්. හරිද? හැබැයි මේ පරණේව කරන්න පුළුවන් වෙන්නේ ඔයාලා එකපාරක් හරි මේක මේ උදාහරණයක් විදියට මේ ship කියන එක ඔයාලා කලින් කරලා තියෙනවා නම් ආයෙ කරන්න බෑ. හරිද? කලින් කරලා නැත්නම් තමයි කරන්න පුළුවන් වෙන්නේ. හරි. එතකොට හරි. අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් subscribe button එක click කරලා අනිවාර්යෙන් bell icon එක all කරලා තියාගන්න. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕන මේ වීඩියෝ එක දැක්ක ගමන් යාළුවන්ට share කරන්න. මොකද යාළුවන්ටත් ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. හරි. හරි ඉතින් ඔන්න අපේ Binance එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේකේ බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන බැනර් යනවා. එතකොට එක event තියෙනවා. මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වොඩල් එක. අන්නේ වොඩල් ගැනත් අපේ group වල මම දාලා තියෙනවා. ඒ වගේ announcer දාලා තියෙනවා. මම ඔයාලට මේ වොඩල් ගැනත් ඉස්සරහදී මීට පෙර වීඩියෝ කරලා තියෙනවා. ඒ ඔයාලට බලන්න පුළුවන්. මේ අලුත් වොඩල් එකේ උත්තර බලා ගන්න ඕන නම් ඔයාලට අපේ channel එකට ගිහිල්ලා ඒ වගේම ලබා ගන්න පුළුවන් උත්තර ටික. හරි එතකොට මෙන්න මේක තමයි ඔයාලට අද තියෙන Binance Learn and Earn quiz එක. හරිද? එතකොට ඔයාලා මෙන්න මේක ක්ලික් කරලා බලන්න. මෙන්න මෙතනින් ඔයාලට මේක banner එක ක්ලික් කරාම ඔයාලට මේකේ details බලා ගන්න පුළුවන්. හරිද? එතකොට මෙන්න මේ විදිහට මේ banner එක ක්ලික් කරලා කෙලින්ම මෙන්න මේ විදිහට එනවා. එතකොට ඔයාලගේ මෙන්න මේ විදිහට තියෙනවා නම් ඒව ඔයාලට ආයෙ කරන්න බෑ. මේ rewarded කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා කලින් ඒව කරලා. හරිද? එතකොට මේකත් මම කරලා. එතකොට ඒ කරපු නැති ඒවා පරණ ඒවා තියෙනවා නම් ඔයාලට ආයෙත් ඒවට සහභාගී වෙන්න පුළුවන්. හරි. එතකොට මම ඔයාලට මේක කරන හැටි සරලව කියලා දෙන්නම්. උදාහරණයක් විදියට ඩොලර් 10ක් කියන දැන් 380 ගණන කරොත් 3800ක වගේ ප්‍රමාණයක් ඔයාලට අද මේ quiz එකෙන් හරියට මේක කරොත් ඔයාලට හොයාගන්න පුළුවන්. මේ අද තියෙන එකෙන් විතරක්. ඒ වගේම පරණේවත් කරොත් ඊට වඩා ඔයාලට හොයාගන්න පුළුවන්. හරි. එතකොට දැන් මම මෙන්න මේ XRP කියන එක XRPL කියන එක ගන්නම්. හරිද? එතකොට මම මෙන්න මේක ක්ලික් කර ගන්න ඕන. ඔයාලා මේ quiz එකට ඇවිල්ලා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ banner එක යට මෙන්න මෙතනින් start course කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කර ගන්න ඕන. එතකොට හැම එකම මේ විදිහටම තමයි ඔයාලට කරන්න තියෙන්නේ. එතකොට enable වෙලා තියෙන ඒවා ඔයාලට දාලා තියෙන උත්තර වලට අනුව ඒ අදාළ එක ඔයාලා තෝරගන්න ඕන මේකට ඇවිල්ලා. හරිද? මේකේ ගොඩාක් තියෙනවා මේක දෙක කියලා පිටු 3ක් විතර තියෙනවා. page 3ක් විතර. එතකොට ඔයාලට මේ පළවෙනි එකේම කරන්න පුළුවන් ටික අනිවාර්යෙන් කරන්න. එතකොට අලුත් ඒවා තියෙන්නේ මේකේ තමයි මේ XRP එක තියෙනවා. ඒ වගේම මෙන්න මේක අලුත් එක. ඒ වගේම මෙන්න මේක. හරිද? මේ BTT කියන එක. හරි. උදාහරණයක් විදිහට දැන් මම මෙන්න මේක ගන්නම්.
මෙන්න මෙතන start quiz කියන එක ක්ලික් කරගන්න. හරි. හැබැයි ඔයාලා මෙන්න මේක කරද්දි වෙලාවටම එන්න. හරිද? වෙලාවට විනාඩි 10ක් විතර කලින් Binance එකට ලොග් වෙලා තියාගන්න. ඊට පස්සේ ඔයාලා මේ ටයිම් එකෙන් පස්සේ එන්නත් එපා. මොකද පස්සේ ඇවිල්ලා වැඩක් නැහැ. මොකද මේකේ විනාඩි කීපයයි තියෙන්නේ. ඒ විනාඩි කීපය ඇතුළතදී ඔයාලා මේක අනිවාර්යෙන් කරගන්න ඕන. හරි. එතකොට ඔයාලා මෙන්න මේ විදිහට තමයි ඒක ක්ලික් කරාම එන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට වීඩියෝ එකක් බලන්න තියෙනවා. ඒක බලන්නත් අවශ්‍ය නැහැ. ඔයාලට මේවා මෙන්න මෙතනින් ඊතලේ මෙන්න මේ ඊතලේ ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙන්න මේ හරියෙන් start quiz කියලා බටන් එකක් කහ පාටින් බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඒක පෙන්වන්නේ නැහැ. මොකද තාම මේකට වෙලාව තියෙනවනේ. වෙලාව ආපුවම තමයි ඒක පෙන්වන්නේ. එතකොට මෙන්න මෙතන මේ බටන් එක බලා ගන්න පුළුවන්. ඒ බටන් එක ක්ලික් කරලා ඉස්සරහට ගියාම ඔයාලට උත්තර ටික දෙන්න තියෙනවා. එයාලා ප්‍රශ්නේ අහලා තියෙනවා. ඒ ප්‍රශ්න වලට අදාළ උත්තරේ සිලෙක්ට් කරන්න. ඒ ප්‍රශ්න වලට අදාළ උත්තරේ එතන දාලා තියෙනවා. ඒ උත්තර ටික ඔයාලා මේකේ මම දාලා තියෙන උත්තර ටික ඒ උත්තර ටික වලට අනුව ඔයාලා ඒ අහලා තියෙන ප්‍රශ්න වලට හරි උත්තරේ සිලෙක්ට් කරලා next යන්න. ඊට පස්සේ ඒ විදිහට එක මේ උදාහරණයක් විදිහට XRP ගත්තොත් ඒකෙන් ප්‍රශ්න 5ක් 6ක් අහලා තියෙනවා. ඒ 5 6ටම හරියටම උත්තර දෙන්න ඕන. මේ හරියටම උත්තර ටික මෙන්න මේකේ දාලා තියෙනවා. හරි උත්තර ටික. එතකොට මේ announcer කියලා තියෙන්නේ මේ Q කියන්නේ question එක ප්‍රශ්නය announcer කියලා දාලා තියෙන්නේ උත්තරේ. හරිද? එතකොට ওই විදිහට තමයි උත්තර ටික මේකේ දාලා තියෙන්නේ. එතකොට මේ උත්තර වලට අනුව ඔයාලට උත්තර ටික සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. එතකොට තව උත්තර ටිකක් දාලා තියෙනවා මෙන්න මේ විදිහට මේ පරණේ වගේ උත්තර ටික. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට පරණේවත් කරන්න පුළුවන්. පරණේවත් කරලා ඔයාලට තව $10ට වඩා earn කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට මෙතෙන්ට එන්න ඕන post එකේ link එක මම ඔයාලට පළවෙනි pin comment එකේ දාලා තියන්නම්. ඔයාලා තාමත් අපේ group වලට එහෙම සම්බන්ධ වෙලා නැත්නම් මේකටත් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ group එකේ නම් දාන්නේ airdrop. ඉතින් airdrop කරන්න කැමති නම් ඔයාලට මේකේ රැඳෙලා ඉන්න පුළුවන්. නැත්නම් අපේ වෙනම official channel එකක් තියෙනවා Telegram. අන්නේ channel එකට આવොත් ඔයාලට site එන ඒවා ඒකෙන් ලබා ගන්න පුළුවන්. හරි. හරි ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. සමහර අයගේ මෙන්න මෙතන උඩින් නිකන් මෙතන රතු පාටින් වගේ මට මතක විදියට එතන වැටලා තියෙනවා මේකට සහභාගී වෙන්න බෑ. ඔයාලා eligible නැහැ කියලා මේකට සහභාගී වෙන්න eligible නැහැ කියලා. ඒ කියන්නේ එයාලට මේකට සහභාගී වෙන්න බෑ කියලා. ඒ හේතුව වෙන්නේ account කීපයක් එකම device එකේ හදලා තියෙනවා නම් ඒ අයට මේකට සහභාගී වෙන්න බෑ. හරිද? එතකොට සමහර වෙලාවට වැරදිලා මෙහෙම වැටෙන්නත් පුළුවන්. එහෙම වැටිලා තිබ්බොත් අනිවාර්යෙන් ඔයාලා බලලා support එක contact කරගන්න. profile icon එක click කරලා ඊට පස්සේ එතන තියෙනවා support කියලා එකක්. අන්නේ support කියන එකේ ඔයාලට live chat එකක් ඉල්ලන්න එතනින්. එහෙම live chat එකක් ඉල්ලපුවාම එතනින් support කෙනෙක් ඔයාලට contact කරගන්නවා ඒකෙන්ම. ඊට පස්සේ ඔයාලගේ ප්‍රශ්න කියන්න මෙන්න මෙහෙම වෙලා තියෙනවා කියලා ඊට පස්සේ එයාලා ඔයාලා බලලා check කරලා ඒක හදලා දෙයි. ඔයාලා වැරද්දක් කරලා නැත්තම්. හරි. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට මේවා ටික කම්ප්ලීට් කරගත්තා කියලා හිතන්නකෝ. දැන් ඔයාලගේ රිවෝඩ් හරියට කම්ප්ලීට් වෙලාද කියලා බලන්න පුළුවන්. මෙන්න මෙතන රිවෝඩ් හිස්ටරි කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන හිස්ටරි කියන එකට යන්න. හරි. මෙන්න මේ විදිහට ඔයාලට කරපු ඒවා මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? එතකොට මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ පැත්තට අදින්න පුළුවන්. දැන් නම් මේ මම කරලා පහුගිය ඒවා නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. මෙන්න මේ විදිහට මේ පැත්තට ස්වැප් කරන්න. හරිද? එහෙම ස්වැප් කරපුවම ඔයාලගේ processing කියලා තියෙනවා. එහෙම processing කියලා තියෙනවා නම් ඔයාලා හරියට කරලා. හරිද? එතකොට ඒ විදිහට තියෙනවා නම් මෙන්න මෙතන coin මොනවා හරි පෙන්නනවා කියන්නේ ඔයාලා හරියට කරලා. ඒ විදිහට මේ පැත්තට ඇද්දාම processing තියෙනවා. ඒ processing තියෙන්නේ ඔයාලට reward එක එමින් තියෙන්නේ. හරිද? එතකොට පැය 48ක් ඇතුළතදී ඔයාලට ඔයාලගේ wallet එකට reward ටික එනවා. හැබැයි wallet එකට නෙමෙයි එන්නේ. ඔයාලට reward cent එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට reward cent එකට ගිහිල්ලා මෙන්න මෙතන profile icon එක click කරගන්න. ඔයාලා මේක කරපුවාම මෙන්න මෙතන reward cent කියන එකට ගිහිල්ලා ඔයාලට ඒක claim කරගන්නයි තියෙන්නේ. හරිද?
මම මෙන්න මේ විදිහට reward center එකට යනවා. මට මොනවා හරි ඇවිල්ලා තියෙනවා දැන් BUSD 5ක සහ BUSD TV දශම ගානක. මේ නම් දශම ගානක අර වොඩල් වලින් හම්බෙච්ච ඒවා. මේ නම් වෙනම වවුචර් එකක් ඇවිල්ලා තියෙන්නේ. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාලට reward ටික එන්නේ. හරි. එතකොට මේ විදිහට reward ටික ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන redeem button එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ආයෙ redeem දෙන්න. ඊට පස්සේ ඔයාලගේ spot wallet එකටම මෙන්න මේ විදිහට යන්න පුළුවන්. එතනින් ඔයාලට ඒක spot wallet එකටම කෙලින්ම එනවා. හරිද? මෙන්න මේ විදිහට මෙතනට USDT වලට add වෙනවා. ඒ ආපු reward එක. හරි ඉතින් ඔන්න ඔයාලට මේක කරන හැටි ගැන ප්‍රශ්නයක් තිබ්බනම් ඔයාලට මේක බලලා අයිඩියා අරගෙන ඔයාලට මේක කරගන්න පුළුවන් වෙලාව ආවම ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ටත් දැනගන්න. හරි. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේක කියන්න ඕන වැදගත් දෙයක් ඔයාලා මේකේ පහුවෙලා එන්න එපා. පහුවෙලා ඇවිල්ලා කොහොමද දැන් කරන්න පුළුවන්ද කියලා අහන්න එපා. ඉතින් සමහර වෙලාවට සමහර ඒවා කරන්න පුළුවන් වෙයි. ඔයාලා එතන ගිහිල්ලා බලන්න කොළ පාටින් ඔයාලට වැටිලා තියෙනවා නම් ඒ රිවෝඩ් කොයින් එක කොයින් ප්‍රමාණයත් එක්ක කොළ පාටින් වැටලා තියෙනවා නම් ඔයාලට ඒක කරන්න පුළුවන් නම් ඒක කරගන්න. හරි. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.